මම අවුරුදු ගාණක් වේට් කරපු මූවි එක බලන්න මං අද තියටර් එකට යනවා. ඉතින් මං අද යන්නේ 10:15 ෂෝ එකට. මේක ඇවිල්ලා Avatar අලුත්ම රිලීස් එක Fire and Ash. මම PVR එකට ගියොත් first thing first ඉස්සෙල්ලාම කරන්නේ ෆුඩ් ස්ටුඩියෝ එකෙන් ජම්බෝ පොප්කෝන් බකට් එකක් ගන්නවා. එයාලගේ ගාව ෆ්ලේවර්ස් තුනක් තියෙනවා. ක්ලාසික් සෝල්ටඩ්, ක්‍රන්චි කැරමල් සහ චෙඩර් චීස් කියන එක. මේ තුනේ කම්බිනේෂන් එක කියලා වැඩක් නෑ. ඒ වගේමයි මං එයාලගෙන් කාබනේටඩ් ඩ්‍රින්ක් එකකුත් ගන්නවා. මං දන්නවා මේක ඕවර් ප්‍රයිස්ඩ් කියලා, but this is the best combo. Movie එක පටන් ගන්න කලින් මට ටික වෙලාවක් වෙයිටින් ඒරියා එකේ ඉන්න වුණා. මම අද යන්නේ ලක්ස් තියටර් එකට. එතන මාරම කම්ෆි, ඔයාලට ෆුට් රෙස්ට් එකක් තියෙනවා, බ්ලැන්කට් එකක් හම්බෙනවා. ඒ වගේමයි සීට්ස් මාර ස්පේෂියස්. ඇත්තටම මං ඇවටාර් මූවි වලට මාරම ලව්. මේ මූවි එක බෙස්ට්. හැබැයි මට ස්ටෝරි ලයින් එක ගැන පොඩි ඩවුට් එකක් තියෙනවා. ඒ වුණාට මං මේකේ ඉන්න විලන් කපල් එකට මාර කැමතියි. මොකද ඒ දෙන්න මාර මැචින්, මාර hot. I fell for them. That chemistry, killing me. Visuals නම් ඇත්තටම amazing. අනේ මන්ද මට විතරද කියලා මේ 3D glasses දාපුවම මූවි එක හරියට පේන්නේ නෑ, ටිකක් බ්ලර් වෙලා වගේ. කො මගේ ඇස් වල ප්‍රශ්නයක්, I don't know. ඉතින් මූවි එක ඉවරයි, මගේ පොප්කෝන් බකට් එකත් ඉවරයි. මේ තියෙන්නේ අද මගේ ෆිට් එක. මම දැන් ඉතින් ගෙදර යනවා. ගිහින් හොඳට බුදිය ගන්න. Bye bye guys. Love you.